MSA වලට තියෙන හැමම විස්තර ටික, කරන්න ඩිග්‍රී මොනවාද, CDR පාත්වේ කියන්නේ මොකද්ද, අපි ඔබට කොහොමද උදව් කරන්නේ කියලා. අවවාදයට ඔබේ මයිග්‍රේෂන් ඩ්‍රීම් එක සාර්ථක කරන්න දැනගන්න ඔබේ හැමදේම මේ වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් අපි අනිවාර්යයෙන් ෆෝකස් කරලා මේ වීඩියෝ ටික ඔක්කොම විශේෂයෙන්ම ඉවර වෙනකන් බලන්න ඕනේ. එතකොට තමා ඔයාලාට පැහැදිලි වෙයි අපි කොහොමද ඔයාලාට සපෝට්ස් ටික දෙන්නේ කියලා. හරි. අපි දැන් බලමු Migration Skill Assessment. MSA කියන්නේ Engineers Australia ආයතනය මගින් කරන ඔෆිෂියල් ප්‍රොසෙස් එකක්. ඔස්ට්‍රේලියාවේ ස්කිල්ඩ් වීසා එකකට ඇප්ලයි කරන්න කලින්.